උඹලට ඔහොම ප්‍රශ්නයක් වුණොත් හරිද? මේ පොඩ දැන් වෙච්ච ඉඳ කියන්නේ උඹලට මොන හරි ප්‍රශ්නයක් වුණොත් උඹලා මචං මෙන්න මේ ගේම් එකේ සෙටින් වලට පලයන්. ඇකවුන්ට් ඇන්ඩ් බේසික් වලට ගියාම මෙතන ඔයාලට Gmail එක පෙන්නයි. මෙහෙම මේ වෙලාව පෙන්නන එක නෙමෙයි. හරිද? මං පැහැදිලිව කියන්නම් මතක තියාගනින්. මේ මෙතන මචං මේ මෙතන ඊමේල් එකක් ඇති. හරිද? මෙතන මේ ටයිම් එකක් නෑ. හරිද? මෙතන ටයිම් එකක් නැතුව මෙතන Gmail එකකුයි මෙතන කොළ පාටින් තුනක් පෙන්නුවොත්. මෙතනින් කොළ පාටින් තුනක් පෙන්නලා මෙතන Gmail එකක් තියෙනවා නම් මෙතන වෙලාවක් පෙන්නන්නේ නැතුව මෙතන ඔයා ඇඩ් කරපු Gmail එක දන්නවනේ. ඒ Gmail එකට මචං මෙන්න මෙහෙම හරිද? ගේම් එක ලෝඩ් වෙච්ච ගමන් මේ විදියටනේ තියෙන්නේ. ගේම් එක ලෝඩ් වෙච්ච ගමන් මේ විදියට තියෙන්නේ. හරිද? මෙන්න මේ account recovery කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන go to ගිහිල්ලා අර මං සෙටින් වල කියපු Gmail එක තියෙනවනේ. සෙටින් වල කියපු Gmail එක මෙතනට ගහලා සෙන්ඩ් කරන්න. හරිද? එතකොට මෙතන අර ඔය ගේම් එක ඇතුලේ ඇඩ් කරලා තියෙන Gmail එකට කෝඩ් එකක් යනවා. ඒක වෙරිෆයි දුන්නාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා Google, Facebook, VK set එකම පෙන්නනවා. ඔයාලට කැමති එකකට ඔයාලට ලොගින් ගහන්න පුළුවන්. Google නම් Google touch කරපු ගමන් Google login වෙන්න Gmail එකේ පාස්වර්ඩ් එක එනවා. ඒක ගහපු ගමන් ඔයාගේ කලින් තිබ්බ ඔක්කොම ගැලවිලා ලොගින් එක අලුත් ඔයා මේ එතන දෙන Gmail එකට බං ලොගින් එක හැදෙනවා. VK දුන්නොත් VK එකට හැදෙනවා. කලින් ඔක්කොම අයින් වෙනවා. හරිද? මේ ඔන්න මචං පැහැදිලිව කිව්වා වෙන්න ඕන විස්තරේ. ඔන්න මචං ඔයාලට මම ටිප්ස් එකක් කියන්නද? ඔයාලා ටිප් එකක් කියන්නද? ටිප්ස් එකක් කියන්නද කට්ටියට? කට්ටිය ටිප් එකක් කියන්නද? මචං ටිප්ස් එකක් ඔයාලට කියන්නම්. ගේම් එකේ ලොගිනුයි ගේම් එකේ ලොග් වෙන Gmail password එක මෙතන තියෙන Gmail එකයි දෙකම එකක් දාන්න එපා. දෙක දෙකක් දාන්න. ලොගින් වෙන්න එක Gmail එකකුයි මෙතන ඇඩ් කරන්න වෙන Gmail එක. ඒකට හේතුව තමයි උඹලා බං යාළුවන්ට ඇකවුන්ට් දෙනවනේ. උඹ දෙකම එකේ තියලා දුන්නොත් මචං බඩු පුට්ටු. හරිද? ඌට ඇකවුන්ට් එක උස්සන්න පුළුවන්. උඹ මෙතනට එකයි ලොගින් එකයි දෙකක් මචං දාලා ලොගින් එක දුන්නොත් කිසිම කෙනෙක්ට උස්සන්න බෑ. හරිද? කිසිම කෙනෙක්ට උස්සන්න බෑ. හරිද? උඹ බං Gmail එක, උඹ Gmail එක බං ඕනම කෙනෙක්ට දුන්නාට උස්සන්න බෑ. උඹට තියෙන්නේ හරි පොඩි දෙයයි මෙතන ඇඩ් කරලා තියෙන Gmail එක මචං අර මං කියපු විදියට ගැහුවා. ගහපු ගමන් ලොගින් එක ඕන එකකට ගලවලා ගන්න පුළුවන් කතන්දර ඉවරයි. හරිද?.